උන් 70 උන් 80 උන් තරි බොට්ටු ටික පිස්සු දෙකෝ එහෙනම් මුං අට මරලා තියෙන විදිවස්සේ නුසිම විදිවස්සේ නුසිම විදිවස්සේ ලයිට කතා කරන්නේ උඹට ඇහෙනවද බලන්න අවුව එක්සල් ඩ්‍රැගන් මං කියවක ඉන්න ආපු එයාපැත් අවුව එයාපැත් ඇයි ඌ ඇඩ්ඩේ දුන පසින්දු රොක්ස් ලංකාවේද ඌ හැකගෙන නෑ නෑ හැක් නෑ හැක් නෑ මගේ කිල්ල කිස්සුවේ කයි ගන්න පුළුවන් මං බෙත් එකට කිල්ල තරක් ගියා වගේ මං බොට්ට තමයි ආ මම මේ උගේ එක කැකේ තවද ක්‍රී ඔටෝ මොකක් කරේ මේ හරි දැන් මට මට දැන් උන් දෙන්න මේ පසින් දරොක් සින්න දාන්න මමේ මමි අපරාද මගේ මවුස් එක ගිරුණා කීබෝඩ් එක ඔය පැතෙන් එන්නේ හරි උඩ ගාව මේක රිපෝට් හරි හරි මං ගාන ඔක්කොම හිට් නේ අම්මා කියන්න එපා ග්‍රෙනේඩ් එක එතන ගියා චක්ක බ්ලාස්ට් දොරව නේදම පරාද නිකන් කිල් එකක් ගියා මග ආවිද
I don't have a gun. Más pega más de para ganar no aunque ya haré yo. Hasta que haría hacerlo, ¿eh? Hunter es Galadín. Hunter es YouTube viendo ni qué hubo. ¿Qué hubo? Mm-hmm.